අපි බලමු ෆොන්ට් කියන ටූල් ටික ගැන මේ හෝම් රිබන් එකේ තියෙන. ෆොන්ට් කියන ටූල් වල පළවෙනිම ටූල් එක ගැන අපි කතා කරොත් ඒකට කියන්නේ ෆොන්ට් මෙවලම. නාංක 1 කියලා දාගන්න ෆොන්ට් මෙවලම. එතකොට මේ ෆොන්ට් මෙවලම පාවිච්චි කරලා අපිට පුළුවන් අකුරු වල පෙනුම වෙනස් කරගන්න. ෆොන්ට් කියන මෙවලම පාවිච්චි කරලා අපි කරන්නේ අකුරු වල පෙනුම වෙනස් කරගන්නවා. උදාහරණයක් විදිහට ගත්තොත් අපි ගාව තියෙනවා නම් මොකක් හරි වචනයක් මේ විදිහට දැන් මම මේක සිලෙක්ට් කරලා මෙතන තියෙන ෆොන්ට් මෙවලමෙන් මට කැමති ෆොන්ට් එකක් මෙතනින් මම තෝරගන්නවා. ඉතින් සාමාන්‍යයෙන් අපේ කම්පියුටර් එකේ සිංහල ෆොන්ට් තියෙනවා නම් අපිට සිංහලෙන් උනත් දෙයක් ටයිප් කරන්න මෙතන තියෙන ෆොන්ට් තෝරගන්න පුළුවන්. සිංහල ටයිප් සෙටින් වලට ඕන කරන ෆොන්ට් එක තෝරන්නෙත් එහෙමයි. ඉතින් අපිට පුළුවන් කැමති ෆොන්ට් එකක් මෙතනින් තෝරගන්න. තේරුවම අපි ඇතුළත් කරපු අකුරු වචන ඒ කියන හැඩතලයෙන් බලා ගන්න පුළුවන්. එතකොට ඒකට ෂෝට්කට් කී එකක් පාවිච්චි කරනවා. control එකයි shift එකයි F1. එහෙනම් අංක 1 කියලා දාගන්න. 1 කියලා දාලා ෆොන්ට් මෙවලම සර් ඔය දාර 3:00ට තිබ්බ පන්තියේ ඉතුරු ටික ෆොන්ට් මෙවලමේ ෂෝට්කට් එක control එක shift එක F1. control shift F. යතුරු තුනක් ඕන අපිට ඒකට. අකුරු වල පෙනුම වෙනස් කිරීම සඳහා මෙය භාවිත කරයි. අපි ඊළඟ ටූල් එකට එනවා. ඊළඟ ටූල් එක font size. අකුරු වල ප්‍රමාණය වෙනස් කරන්න ගන්න ටූල් එක මේක. font size. ඒතර ෂෝට්කට් කී එකක් අපිට පාවිච්චි කරන්න පුළුවන් control එකයි shift එකයි p අකුරයි. ඒකටත් යතුරු සංයෝජනය යතුරු තුනකින් තමයි සංයෝජනය වෙලා තියෙන්නේ. ඒවා කී දෙකේ ෂෝට්කට් නෙමෙයි. කලින් අපි කතා කරා control එකයි shift එකයි F1යි. දැන් එක control එකයි shift එකයි p1යි. එතකොට අපි තෝරගත්තොත් මොකක් හරි වචනයක් ඒකේ ප්‍රමාණය අකුරක වචනයක ප්‍රමාණය වෙනස් කිරීම සඳහා මෙය භාවිත කළ හැකිය. දැන් මෙතනින් අපි sizes තෝරනකොට අපි මේ තෝරන size එක අපිට ඕන size එක මේකේ නැත්තම් දැන් බලන්නකෝ ඒකේ 10 11 12 තිබ්බට 13 නැහැ ඊට පස්සේ 14 15 නැහැ 16 එහෙම ගිහිල්ලා ඊට 24ට පස්සේ 26 28 36 එහෙමනේ තියෙන්නේ. හැබැයි ඔයාලට මෙතන ටයිප් කරන්න පුළුවන් ඔයාලට ඕන ප්‍රමාණයක් තියෙනවනම් 13 ඕන නම් 13 කියලා ටයිප් කරලා එන්ටර් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට ප්‍රමාණය කස්ටමයිස් කරන්න පුළුවන් එතන ටයිප් කරලා. ලිස්ට් එකෙන් තෝරන්න ඕන නැහැ. ඒකත් ඊළඟට මෙතන තියෙනවා මෙවලම් දෙකක්. මේක සාමාන්‍යයෙන් අපි දැන් මේකෙදි තියෙන්නේ මේකේ නම් දෙක විදිහට increase font size decrease font size. ෆොන්ට් එකේ ප්‍රමාණය අකුරු වල ප්‍රමාණය ප්‍රමාණාත්මකව අඩු වැඩි කරන්න තමයි මේකට මේ මෙවලම් දෙක පාවිච්චි කරන්නේ. පරණ වර්ඩ් version වල මේ මෙවලම් දෙකට කිව්වේ increase decrease කියලා නෙමෙයි. increase එකට කිව්වේ grow කියලා. grow font. grow කියලා කියන්නේ නිකන් පුම්බනවා වගේ අදහසක්. grow font කියලා කිව්වේ මේකට. grow font කියන්නේ අකුරු වල ප්‍රමාණය ප්‍රමාණාත්මකව වැඩි කරන්න පාවිච්චි කරන එක. grow. මොකද්ද මේ ප්‍රමාණාත්මකව වැඩි කරනවා කියලා කියන්නේ? ප්‍රමාණාත්මකව වැඩි කරනවා කියලා කියන්නේ දැන් හිතන්නකෝ මම මේ hello කියන වචනේ size එක 18න් තියාගෙන හිටියා. world කියන එක size එක ගොඩක් පුංචියට තියාගෙන හිටියා කියලා 8න් විතර. දැන් මම මේ දෙකම ලොකු කරන්න හිතුවොත් තව ටිකක්.
තියනවට වඩා තව ටිකක් ලොකු කරන්න හිතුවොත් මම මේක ෆොන්ට් සයිස් වලින් ලොකු කරන්න ගියොත් දෙකම එක ගානට තමයි ලොකු වෙන්නේ. හැබැයි ඇත්තටම මේ දෙක තියෙන එකක් ලොකුවට අනෙක පොඩිවට. එතකොට මේ තියෙන ප්‍රමාණයෙන්ම මේක ලොකු කරගන්න අපිට මේ grow කියන එක පාවිච්චි කරන්න පුළුවන්. control එකයි shift එකයි විශාල කිරීමේ ලකුණයි. දැන් මේක උඩ ක්ලික් කරගෙන යනකොට අකුරු දෙකම ලොකු වෙනවා ප්‍රමාණාත්මකව. ලොකු අකුර තාමත් ලොකු විදිහට තියෙනවා. පොඩි අකුර පොඩිවට තියෙද්දි. තේරුණා නේද? ප්‍රමාණාත්මකව විශාල කරන්න සහ අනෙක් ටූල් එක පාවිච්චි කරන්න ප්‍රමාණාත්මකව කුඩා කරන්න. එතකොට හතරවෙනි ටූල් එකත් ඒත් එක්කම අපි කතා කරමු. ඒක වර්ඩ් වලදී දැන් තියෙන්නේ decrease font size කියලා. හැබැයි මේකට කියන්නේ shrink font කියලා කියනවා මේකට. පරණ වර්ඩ් වල ඒ වගේ නමක් තමයි පාවිච්චි කරන්නේ. එතකොට පළවෙනි මෙවලමට අපි ලියාගමු increase නැත්නම් grow font කියන එක. shortcut එක තමයි මේ grow font කියන එකට control එකයි shift එකයි greater than විශාල කිරීමේ ලකුණයි. shrink font කියලා කියනකොට එතන මේකේ මේ grow එකේදී අපි කරන්නේ ප්‍රමාණාත්මක අකුරු විශාල කරයි. shrink එකේදී හතරවෙනි මේවලම shrink control එකයි shift එකයි කුඩා කිරීමේ ලකුණයි. less than mark එක. ප්‍රමාණාත්මකව අකුරු කුඩා කරයි. ප්‍රමාණාත්මකව කුඩා කරයි. ඊළඟ මෙවලම මෙන්න මේ capital A අකුරකුයි simple A අකුරකුයි තියෙන මෙවලම. ඒ මෙවලමට අපි කියනවා change case. case එක වෙනස් කරන්න පාවිච්චි කරන මෙවලම මේ. මේ මෙවලම උඩ ක්ලික් කරාම ඔයගොල්ලන්ට drop down වෙනවා බලා ගන්න පුළුවන්. පාතට දිගෑරෙනවා sentence case, lower case, upper case, capitalize each word සහ toggle case කියලා දේවල් ටිකක්. දේවල් පහක්. එතන මේ case කියලා කියන එක සාමාන්‍යයෙන් කතා කරන්නේ අපේ මේ අක්ෂර ભેදය කියන එක. capital simple ભેදය තමයි ඔය case කියලා කතා කරන්නේ. සාමාන්‍යයෙන් word වල case එක select වෙලා තියෙන්නේ default value එක විදිහට sentence case එක. අපි තෝරගත්තේ නැතත් තියෙන්නේ sentence case එකේ. sentence case එක කියන්නේ අපි සාමාන්‍යයෙන් මොකක් හරි type කරගෙන යනකොට දැන් ඔන්න මම simple වලින් type කරලා තියෙන්නේ. හිස් තැනක් තියපු ගමන් පොඩ්ඩක් ඉන්න මම මේකට අපේ normal font එකම තෝරගෙන ඉන්නම් ඉස්සල්ලාම. මේකේ calibre එක මම තෝරගන්නම්කෝ. එතකොට මේකේ මම කිව්වා ඔයගොල්ලන්ට default select වෙලා තියෙනවා sentence case එක කියන එක මේක. sentence case එක කියන්නේ අපි මොනවා හරි දෙයක් type කරනකොට ඒකේ පළවෙනි අකුර automaticallyම capital වෙන විදිහට sentence case එක. දැන් අපිට සාමාන්‍යයෙන් මේ මොනවාද මෙතන තියෙන lower case කියන එක තෝරගත්තොත් ඔක්කොම අකුරු simple වලින්ම තියෙනවා බලා ගන්න පුළුවන්. මෙතන තියෙන upper case එක තෝරගත්තොත් ඔක්කොම අපි අකුරු capital වලින් capitalize each word කිව්වොත් හැම වචනයකම පළවෙනි අකුර capital විදිහට set වෙන විදිහට තියාගන්න පුළුවන්. මම පොඩි මෙතන වාක්‍යයක් type කරගන්නම්කෝ. My name is නිමල් කියලා මම ඔහොම පෙන්නන්නම්. දැන් එතකොට මේ වාක්‍ය ගත්තොත් මේකේ පළවෙනි අකුර capital වෙලා තියෙනවා. එහෙම වෙලා තියෙන්නේ අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ word වල sentence case එකකින් හින්දා. හැබැයි මම lower case තෝරගත්තොත් ඔක්කොම අකුරු simple. මම upper case තෝරගත්තොත් ඔක්කොම අකුරු capital වෙනවා. මම තෝරගත්තොත් capitalize each word හැම වචනයකම පළවෙනි අකුර capital වෙනවා. මම තෝරගත්තොත් toggle case හැම වචනයකම පළවෙනි අකුර simple වෙලා අනික් ඒවා capital වෙනවා. ඉතින් භාවිතේ වැඩියෙන්ම පාවිච්චි කරන
වර්ගය තමයි මේ sentence case කියන්නේ. එතන ඒක විශේෂයි. හැබැයි අපිට විශේෂ දෙයක් ගැන තව කතා කරන්න පුළුවන්. මොකක්ද මේ විශේෂ දේ? අපි සිංහල ටයිප් සෙටින් කරනවා නම්. එතකොට අපි මෙතනට තෝරගන්නවා සිංහල අකුරු. දැන් අපිට ටයිප් කරගෙන යන්න පුළුවන්. මම දැන් අමර කියලා ටයිප් කරොත් අමර කියලා ටයිප් කරලා මං හිස්තැනක් තියපු ගමන් ඉබේම අමර කියන එක උමර වෙනවා. එහෙම වෙන්නේ ඇයි? දැන් මේ සාමාන්‍යයෙන් සිංහල ටයිප් සෙටින් වලදී අයන්න තියෙන්නේ, ඒ කියන්නේ සිංහල ටයිප් සෙටින් වලදී ටයිප් සෙටින් වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි ඔය විජේසේකර ටයිප් එක. විජේසේකර කීබෝඩ් ස්ටයිල් එක. අනික තමයි ඔය ෆෝන් වල එන කීබෝඩ් ස්ටයිල් එක. ඒතර විජේසේකර කීබෝඩ් ස්ටයිල් එකේදී W අකුර අයන්නට පාවිච්චි කරනවා. shift එකත් එක්ක W අකුර උයන්නට පාවිච්චි කරනවා. ඒ කියන්නේ ඇත්තටම කියනවා නම් W කියන අකුරෙන් තමයි අයන්න නිරූපණය වෙන්නේ. කැපිටල් W වලින් තමයි උයන්න නිරූපණය වෙන්නේ. දැන් පළවෙනි අකුර කැපිටල් වෙන හින්දා ඔයා අමර කියලා ටයිප් කරාම දැන් ඔන්න මම මැදක අමර කියලා ටයිප් කරනවා. එතකොට ඔය ගැටලුව නැහැ. දැන් මොනවත් වෙන්නේ නැහැනේ. පළවෙනි අකුර කැපිටල් වෙන හින්දා ඔටෝමැටිකලිම මේ අයන්න උයන්න වෙනවා. එතකොට ඒක සාමාන්‍යයෙන් සිංහල ටයිප් සෙටින් වලට එච්චර හරියන්නේ නැහැ. ඒ හින්දා සිංහල ටයිප් සෙටින් කරනකොට අපි මෙතන කේස් එක විදිහට තෝරගන්න ඕන ලෝවර් කේස් එක. ලෝවර් කේස් එකෙන් ටයිප් කරගෙන යනකොට ඒ ගැටලුව වෙන්නේ නැහැ. එහෙම නැත්නම් ඔයාට පුළුවන් අර මං කියපු විජේසේකර ස්ටයිල් එක නැතුව ෆෝන් වලට එන ස්ටයිල් එකේ ෆොන්ට් එකක් තෝරගන්න. එතකොට ඒ අකුරේ අයන්න තියෙනවා. M අකුරේ මයන්න තියෙනවා. R අකුරේ රයන්න තියෙනවා. මගේ නම කියලා ලියනවා නම් මගේ මයන්න. ඊට පස්සේ කොම්බුව තියෙන විදිහ ඉතින් වෙනස් වෙනවා ඒකේ. දැන් G අකුරේ ගයන්න තිබ්බට ගේ කරන්න විදිහක් නැහැ අපිට. කොම්බුව දාන්න විදිහක් නැහැනේ. ඉතින් ඒකින්ද සාමාන්‍ය අපි පාවිච්චි කරන විජේසේකර යතුරු පුවරුවේ අයන්න W වල තියෙනවා, මයන්න Y වල U වල තියෙනවා, රයන්න ඒත් R වල අමර. දැන් මගේ නම කියලා ලියනවා නම් මයන්න U වල, ඊට කොම්බුව F වල, ගයන්න තියෙන්නේ මෙන්න මේ විශාල කිරීමේ ලකුණේ හල් කිරීම තියෙනවා මෙතන. ඔහොම තමයි ලියන්න ඕන. ඉතින් එතකොට සාමාන්‍යයෙන් ටයිප් සෙටින් වලට සිංහල කීබෝඩ් එක වෙනම අපි ප්‍රැක්ටිස් වෙන්න ඕන සාමාන්‍යයෙන් ටයිප් සෙටින් කරනවා නම්. ඔය ඔක්කොටම වඩා ලේසි ටයිප් සෙටින් කරද්දී අපි ගාව ටයිප් සෙටින් කරන්න පුළුවන් සිංහල software පාවිච්චි කරනවා නම්. සිංහල ටයිප් සෙටින් software කියලා කියන්නේ මොනවද? දැන් උදාහරණයක් විදිහට සිංහල ටයිප් සෙටින් software කියලා අපි කතා කරන්නේ දැන් ඔය හෙලකුරු වගේ ඒවා තියෙනවා අපිට දාගන්න. ඒතර හෙලකුරු දාලා තියෙනවා නම් මට පුළුවන් සිංහල කීබෝඩ් එකක් තෝරගන්න එතනින්. එතකොට මගේ ලියන්න පුළුවන් MAGE තව ඊ අකුරක් දැම්මම මගේ අර අපි කීබෝඩ් එකේ ගහන විදිහට අපිට ඒක කරන්න පුළුවන්. මගේ නම මට ඔහොම ලියාගෙන යන්න පුළුවන්. අමර කියලා ලියද්දී AMARA ලිව්වම අමර. ලේසියෙන් ලියන්න පුළුවන් එතකොට. සර් ඒකේ මේ ෆන්ට් වෙනස් කරන්න බෑනේ. එතකොට අපිට ඔහොම ටයිප් කරලා ඉවර වෙලා ඊට පස්සේ අපිට මේක අපි ගාව තියෙන අකුරකින් පෙන්වන්න බෑ. මොකද මේ ඒක ඒ software එකෙන් ඒගොල්ලෝ දෙන අකුරු જાතියනේ. එතකොට අපි මෙතන තියෙන අකුරු වර්ගයකට ඒක translate කරන්න හැදුවට translate වෙන්නේ නැහැ. මොකද අපි type කරන්න පාවිච්චි කරේ අර මෘදුකාංගය හරහා දෙන keyboard layout එක. ඉතින් ඒ හින්දා එතකොට අපිට ඕන අකුරු වර්ග පාවිච්චි කරන්න බැරි වෙනවා. ඉතින් ඒ වගේ දෙයකට අපිට අර විජේසේකර හරි ෆොන්ට් වර්ග පාවිච්චි කරන්නම වෙනවා. රයිට් අපි කේස් කියන එක ලියාගමු. ඒකට ෂෝට්කට් එකක් නැහැ. ඒක යටතේ ඔයාලට ලියා ගන්න පුළුවන්
ඇතුළත් කරන වචනවල අක්ෂර භේදය වෙනස් කිරීම සඳහා මෙවලම භාවිත කළ හැක. ඊළඟ ටූල් එක මේ bold ටූල් එක. අපිට වචනයක මහත වැඩි කරන්න ඕන නම් අපි තෝරගත්තු මොකක් හරි වචනයක මහත වැඩි කරන්න ඕන නම් අපිට මේ bold කියන මෙවලම් පාවිච්චි කරන්න පුළුවන්. B control B shortcut එක tool එක bold තෝරාගත් අකුරක ඝනකම වැඩි කිරීම සඳහා. ඊළඟ tool එක තමයි මේ I අකුර තියෙන tool එක italic කියලා අපි කියනවා. එතකොට italic වලින් මොකද වෙන්නේ? අකුරු දකුණු පසට ඇලවීම. italic shortcut එකකුත් තියෙනවා ඒකට control එකයි I එකයි. අකුරු දකුණු පසට ඇලවීම. ඒකට කියන්නේ අකුරු දකුණු පසට ඇලවෙනවා කියන එක. ඊළඟ එක underline. underline control U shortcut එක. ඒතර අපිට යටින් ඉරක් අදින්න පුළුවන් underline මේවලම් පාවිච්චි කරලා. underline. ඒතර මේ underline වල ඉරි වර්ග තියෙනවා තෝරන්න. තනි ඉරක්, double line එකක්. ඊට පස්සේ ටිකක් මහත යට ඉරක්. කඩ තිත්තිරක්, කැඩි ඉරක්, dash line කියලා අපි කියනවා dotted line, dash line, dash with dot. ඉතින් එහෙම එක එක ස්ටයිල් තියෙනවා අපිට එතනින් තෝරන්න. වගේම ඔය යටි ඉරේ පාටත් අපිට වෙනස් කරන්න පුළුවන් මෙහෙම. තෝරාගත් වචනයක් යටින් ඉරක් ඇඳීමට control U shortcut එක. ඊළඟට tool එකක් තියෙනවා. ඒ tool එක ABC අකුරු තුන හරහට කපලා තියෙන tool එකක්. එතකොට අපි මේ හරහට කපන එකට කියනවා strike එකක් ඉරක් through හරහා strike through කියලා තමයි එතකොට අපි මේ tool එකට කියන්නේ. strike through හරහට ඉරක් අඳිනවා. තෝරාගත් වචනයක් හරහට ඉරක්. ඒක උඩ ක්ලික් කරාම හරහට ඉරකින් කැපෙනවා. shortcut එකක් නෑ ඒකට. හරහා ඉරක් ඇඳීමට. ඊළඟට තියෙනවා මෙවලමක්. ඊළඟ මෙවලමට අපි කියන්නේ word වලදී subscript මෙවලම. shortcut එක control එක සමාන ලකුණ. මොකද්ද මේ subscript එකක් කියලා කියන්නේ? අපි සාමාන්‍යයෙන් පාදයක් පෙන්වන්න ඕන නම් දැන් අපිට සාමාන්‍යයෙන් කියනවා පහේ ලඝු වගේ log කියලා දාන්නේ අර පොඩිවට. ඒතර මේක අපි චූටි කරලා පෙන්වන්න ඕන නම් ඔහොම තියන්න පුළුවන් අපිට. දැක්කද මේ tool එක පාවිච්චි කරාම අනෙක් අකුරු වලට වඩා පහලින් කුඩාවට ඒක පෙන්වනවා. මේක ඇත්තටම මේ වගේ දේවල් පාවිච්චි කරන්න වැඩිපුරම ඔය මූලද්‍රව්‍ය ගැන ලියන්න නේද? පාදයන් ලියන්න ඒ වගේ දේවල් වලට මේක ජනප්‍රියවම පාවිච්චි කරනවා. ඉතින් මතක තියාගන්න ඕන දෙයක් තමයි tool එක පාවිච්චි කරාට පස්සේ ඒ tool එක උඩ ආයෙ ක්ලික් කරලා ඒ tool එක අයින් කරගෙන ඉන්න ඕන. ආයෙ සාමාන්‍ය විදිහට type කරන්න. නැත්නම් පොඩිව තමයි type වෙන්නේ. ඉතින් මේ වගේ tool සාමාන්‍යයෙන් මේ type කරන ගමන් දදා කරගෙන යන්නේ නැහැ. අපි ඉස්සල්ලාම දැන් H2O කියලා අපිට type කරන්න ඕන නම් අපි type කරනවා H2O කියලා. H2O කියලා type කරනවා. පස්සේ අපිට මේ චූටියට පෙන්වන්න ඕන ඒවා තෝරලා මෙතනින් අපිට පුළුවන් ඒක චූටි කරගන්න. එහෙනම් අපි මේ tool එකට කියන්නේ මොකද්ද? subscript. tool එකේ නම subscript. shortcut එක control එකයි සමාන ලකුණයි. control එකයි සමාන ලකුණයි. එකෙන් වෙන කාර්ය තෝරාගත් අකුරු හෝ වචන අන් අකුරු වලට වඩා පහතින් කුඩාවට දැක්වීම. ඊට පස්සේ තියෙන tool එකට අපි කියන්නේ superscript කියලා. එතකොට අර කලින් එකේ අනිත් පැත්ත දැන් උඩට ගෙනියන්න පුළුවන්. ඉතින් මේ උඩට ගෙනියන වගේ දේවල් සාමාන්‍යයෙන් ඕන වෙන්නේ මොන වගේ වටද? බලයක් පෙන්නකොට. නේද?
දැන් අපි සාමාන්‍යයෙන් දින වගේ දේවල් ලියනකොට දැන් 27th of අපිට එහෙම ලියන්න පුළුවන් නේ. 27 th කියලා ලියලා ස්පේස් එකක් තියලා අපිට ඔහොම ලියාගෙන යන්න පුළුවන්. මෙහෙම ලියද්දී දින වගේ දේවල් ස්වයංක්‍රීයවම ඔය ෆස්ට් සෙකන්ඩ් දන්නව නේ දේවල් ටික. ෆස්ට් කියලා ලියන ඒවා, සෙකන්ඩ් කියලා ලියන ඒවා, තර්ඩ් කියලා ලියන ඒවා, ෆෝර්ත් කියලා ලියන ඒවා, ඔය වගේ ඒවා ඉබේම උඩට යනවා. ඉබේම සුපර්ස්ක්‍රිප්ට් වෙනවා. හැබැයි දැන් ඔයාලට පෙන්වන්න ඕන x වර්ගය. එතකොට ඔයා x කියලා ලියලා දෙකේ ඉලක්කම දැම්මම මේක ඉබේම උඩට යන්නේ නැහනේ. අන්න ඒ වගේ වෙලාවක ඒක ඔයාලට පුළුවන් තෝරලා මෙතනින් සුපර්ස්ක්‍රිප්ට් ටූල් එකෙන් උඩට යවා ගන්න. සුපර්ස්ක්‍රිප්ට් ටූල් එක පාවිච්චි කරන්නේ අන්න ඒ වගේ වැඩවලට. එහෙනම් ෂෝට්කට් එකකුත් තියෙනවා සුපර්ස්ක්‍රිප්ට් වලට control එකයි shift එකයි එකතු කිරීමේ ලකුණයි. අර සමාන ලකුණ තිබ්බ ටූල් එකම තමයි shift එක ගැබුවාම එකතු කිරීමේ ලකුණ නෙවෙන්නේ. control shift එකතු කිරීම. ටූල් එකේ නම සුපර්ස්ක්‍රිප්ට්. තෝරාගත් අකුරු හෝ වචන කුඩාවට ඉහළින් දක්වයි. ඊළඟ මෙවලම අපි කතා කරන්නේ නැහැ කියලා කිව්වා. නමුත් මේ මෙවලම අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ අලුත් word software වල 2016න් පස්සේ මේ ටූල් එක තියෙනවා අපිට මේ ටෙක්ස්ට් එක වලට අපි ගාව තියෙන අකුරු වලට ඉෆෙක්ට් එකතු කරන්න. මොනවාද මේ ටෙක්ස්ට් ඉෆෙක්ට් කියලා කියන්නේ? දැන් අපි මොනවා හරි ටයිප් කරගෙන තියෙන වචනයක් තියෙනවා නම් ඒකට අපිට ලස්සන ඉෆෙක්ට් එකක් එකතු කරන්න. නිකම්ම අපි බෝල්ඩ් ඉටැලික් කරලා ඉෆෙක්ට් එකතු කරනවා නෙමෙයි මෙතනදී අදහස් කරන්නේ. හෙවණැලි වගේ දේවල්, ඊට පස්සේ ත්‍රිමාන ගතියක්, අපි ඒවට කියනවා outline, shadow, reflection, glow වගේ දේවල් ප්‍රධාන වශයෙන් එකතු කරන්න පුළුවන්. දැන් එතකොට මට මේගොල්ලෝ දීලා තියෙන ස්ටයිල් එකක් වුණත් මෙතනින් තෝරගන්න පුළුවන්. නැත්නම් මට කැමති විදිහකට හදන්නත් පුළුවන්. මම outline කියන එකට ගියොත් outline වලට මට වර්ණයක් දාන්න පුළුවන්. outline කියන්නේ වටේට එන වර්ණයනේ. ඒකට outline color එකක් දාන්න පුළුවන්. ඊට පස්සේ outline එකට ඝනකමක් දෙන්නත් පුළුවන් මට. දැන් පේනවාද මේ අකුරු වල outline ඇවිල්ලා තියෙනවා වටේට. ඊට පස්සේ දැන් මැද කළු පාටට ලාවට ඉතුරු වෙලා තියෙනවා. මම ෆොන්ට් එකේ කලර් එක ඊට පස්සේ වෙනස් කර ගන්නවා. ඒක නම් අපි තව ඉස්සරහට කතා කරන ටූල් එකක්. අකුරු පිරෙන්න ඕන පාට මෙතනින් දා ගන්නවා. අතර අකුරු වල මැද්ද ෆිල් වෙන්න ඕන පාට ඒකෙන් තේරෙනවා. හරි කැමති පාටක් අපිට දා ගන්න පුළුවන්. ඊට පස්සේ තව ඉතින් මෙතනින් අපිට පුළුවන් අකුරු වලට ෂැඩෝ එකක් දාන්න. හෙවණැල්ලක්. ඒතර හෙවණැලි වර්ග ගොඩාක් තියෙනවා මෙතන. අන්න මම මෙහෙම හෙවණැල්ලක් දැම්මා. ඊට පස්සේ අකුරු වලට තව එකතු කරන්න පුළුවන් රිෆ්ලෙක්ෂන් එකක්, පරාවර්තනයක්. එක එක පරාවර්තන වර්ග තියෙනවා. අන්න මම අඩුවෙන්ම පේන එකක් දාගත්තා. පරාවර්තනයක්, රිෆ්ලෙක්ෂන් එකක්. හෙවණැල්ලකුත් තියෙනවා දැන්. දැක්ක නේද අපිට ඒ වගේ ස්ටයිල් හදන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් පරණ වර්ඩ් වලදී පරණ වර්ඩ් version වලදී මේක තිබුණේ word art කියන ටූල් එක හරහා. මේ තියෙන word art වලින් තමයි ওই වැඩ ඔක්කොම කරගන්න තිබ්බේ. දැන් ඒක word art හරහා නැතුව කෙලින්ම මෙතනට ඇතුළත් කරලා තියෙනවා. ඉතින් අපි ටයිප් කරන ගමන් අපිට ලස්සන මාතෘකාවක් වගේ එකක් හදා ගන්න ඕන නම් මෙතනින් එකපාරම දෙයක් ඇතුළත් කිරීමේ පහසුකම එතනින් හම්බ වෙනවා. ඉතින් ඒක විශේෂම එවලමක්. ඒක අපි සාමාන්‍යයෙන් ඔතන ලියා ගන්න ඕනේ නැහැ. අපේ ඊළඟ අංකයට අපි යමු. ඊළඟ අංකේ තමයි text highlight color. අපි සාමාන්‍යයෙන් ලොකු ලියවිලි ගත්තොත් ලොකු ලියවිලි වල දේවල් අපිට සලකුණු කරලා තියාගන්න, highlight කරලා තියාගන්න සාමාන්‍යයෙන් අපි මොනවත් formatting නැතුව ගත්තොත් නිකන් අපි ලියලා තියෙන text එකකට අපිට පුළුවන් highlight කරන්න මේකෙන්. ටූල් එක උඩ ක්ලික් කරලා අපිට ඕන ටික මෙහෙම ඇදගෙන යන්න පුළුවන්. එතකොට highlight වෙනවා. මේ highlight pen එකේ තියෙන විශේෂත්වය තමයි අපිට ඕන නම් මේකේ no color දාලා highlight කරපුවා මකලා දාන්නත් පුළුවන්. දැන් අපි පොතක එහෙම ওই වැඩේ කරොත් අපිට highlight කරලා ආයේ මකන්න බෑනේ. ඉතින් මේකේ මකන්න පුළුවන්කම
හම්බ වෙන එක ලොකු වාසියක්. හරි. highlight tool එක shortcut එකක් ඒකට අපි කතා කරන්නේ නැහැ. highlight මෙවලම කියලා ලියන්නත් පුළුවන්. highlight color කියලා ලියන්නත් පුළුවන්. තෝරාගත් වචන highlight කර ගැනීමට ස්මතු කර ගැනීමට කියලත් අපිට කියන්න පුළුවන්. ඊළඟට ඒකේ තව tool එකක් තියෙනවා අන්තිමට අපි ඒකට කියන්නේ font color. font color. ඒකට අපිට අපි type කරන අකුරු වල වර්ණය වෙනස් කරන්න පුළුවන් මේ font color කියන මේවලම් පාවිච්චි කරලා. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් bold කරලා text එක එතකොට හොඳට පේනවනේ. අපි මෙතනින් අපිට කැමති පාටක් ඇතුළත් කරගන්නවා අකුරු සඳහා. අර අකුරු වලට මට මෙතනින් පාටක් තෝරලා දෙන්න පුළුවන්. දැන් අකුරු වල පාට ඒ විදිහට පරිවර්තනය වෙනවා. මේකේ අපිට ඕන නම් මේ more colors වලට ගිහලා තව වර්ණ තෝරගන්න පුළුවන් color palette එකක් හම්බ වෙනවා ඒකේ. ඊටත් අමතරව අකුරු වලට gradient වගේ style දෙන්න පුළුවන්. gradient style දෙනවා නම් ගොඩක් ඇත්තටම ලොකු අකුරු තියෙනවා නම් තමයි ලේසි. මොකද අකුරු වල දැන් කූප බ්ලැක් වගේ මෙහෙම ලොකු අකුරක් තියෙනවා නම් අපිට gradient effect එකක් දැම්මම හොඳට පේනවා. දැන් බලන්නකො මේ අකුරට මම ඔන්න gradient එකක් දාන්නයි යන්නේ. හරි. මම මේ hello කියන එක තෝරගන්නම්කෝ. එතකොට මම මේකට gradient effect එකක් එකතු කරනවා. මේවා තමයි gradient effect. gradient කියන්නේ වර්ණ සම්මිශ්‍රණ. එතකොට මම දාලා තියෙන වර්ණයට ගැලපෙන්න තමයි සම්මිශ්‍රණය හැදෙන්නේ. මම මේ පාට දැම්මා. දැන් මම මේකෙන් gradient තෝරගන්නවා. බලන්න gradient තියෙනවා මෙහෙම. gradient වල අර මම ඇතුළත් කරපු වර්ණය තදලා වෙලා තමයි gradient එක හැදෙන්නේ. වර්ණ සම්මිශ්‍රණයක් හැදෙනවා. දැක්කද? ඒතර ඒකේ මැද හරිය ටිකක් තදයි දෙපැත්තට වෙනකොට ලා වෙලා තියෙනවා. මේ tool එක අපි පාවිච්චි කරන්නේ තෝරාගත් වචන වලට වර්ණ ඇතුළත් කිරීමට කියලා ලියාගන්න. ඊළඟට ඒකේ අන්තිම tool එක තමයි clear formatting කියන tool එක. මේ clear formatting කියන tool එක උඩ ක්ලික් කරාම අපි වචන වලට කරලා තියෙන ඕනම දෙයක් සම්පූර්ණයෙන්ම ඉවත් කරගන්න පුළුවන්. කරලා තියෙන හැමදේම වෙනස් වෙලා මේක සාමාන්‍ය අකුරු බවට පරිවර්තනය වෙනවා. clear formatting වලින් කරන්නේ පිටුවේ සිදු කළ ඇති සියලු අකුරු සැකසීම් ඉවත් කරනු ලබයි. ඊළඟට අපි එනවා අපි අර කතා කරපු දෙවනි මෙවලම් කාණ්ඩය තුන්වෙනි එක එතකොට හෝම් රිබන් එකේ තියෙන අපි මුලින් එක කතා කරේ ක්ලිප්බෝඩ් එක දෙවනියට ෆොන්ට් ගැන කතා කරා. දැන් තුන්වෙනියට තියෙන එක පැරග්‍රාෆ් මෙවලම්. මම ඒක ඔයගොල්ලන්ට ඇඳලා තියාගන්න කිව්වනේ. එතකොට අපි කතා කරමු මේ පැරග්‍රාෆ් මෙවලම් ගැන. right. අපි මේ මෙවලමේ පළවෙනි එක ගැන කතා කරමු. මෙන්න මේ පළවෙනි tool එකට අපි කියනවා bullets කියලා. bullets කියලා කියන්නේ ලයිස්තුවක් නිර්මාණය කරන්න පාවිච්චි කරන tool එකක්. එතකොට අපිට පුළුවන් ලයිස්තු හදන්න. කොහොමද අපි ලයිස්තු හදන්නේ? දැන් අපිට 1 2 3 කියලා මෙහෙම ලිස්ට් එකක් පාතර ඕන නම්. එතකොට අපි මේ වගේ වෙලාවට තමයි ওই ලයිස්තු පාවිච්චි කරන්න ඕන. මට මෙහෙම ලයිස්තුවක් හදා ගන්න ඕන. දැන් මම මේ ඇතුළත් කරගත්තු මේ පේලි තුන තෝරලා මෙතනින් දුන්නොත් එහෙම මේ ලිස්ට් එක උඩ මේ බුලට් කියන ලිස්ට් ස්ටයිල් එක උඩ ක්ලික් කරොත් මේවට බලන්න ඉබේම මුලට සංකේත ටිකක් ඇවිල්ලා මේක ලයිස්තුවක් විදිහට පිළියෙල වෙනවා. දැන් ඔයා මේ 3 කියලා ටයිප් කරපු තැන ආයෙ එන්ටර් කරොත් අලුත් ලයිස්තුවක අයිටම් එකක් විදිහට තව data දාගෙන යන්න පුළුවන්. මෙහෙම එන්ටර් කරන්න ලයිස්තුවට අයිටම් එකතු කරන්න පුළුවන්. අයිටම් එකතු කරා ඇති නම් ඔයාට තියෙන්නේ තව පාරක් එන්ටර් කරන්න. මොනවත් ඇතුළත් කරන්න නැතුව තව පාරක් එන්ටර් කරන්න. එතකොට ලයිස්තුව කැන්සල් වෙලා යනවා. ඉතින් මේ විදිහට ඔයාට පුළුවන් ලයිස්තු එකතු කරන්න පිටුවකට. දැන් මේකේ මේ මුල තියෙන තිත වෙනස් කරන්නත් පුළුවන්. ඔයාට මේ ඊතලයේ උඩ ක්ලික් කරලා මෙතනින් ඕන වර්ගයක් තෝරගන්න පුළුවන්. මේවා මදි වගේ නම් මේ define new bullet වලට ගියාම open වෙනවා define new bullet dialog box එක. මේකෙන් ඔයාට symbol කියන තැනට ගිහිල්ලා ඔයාගේ characters තියෙනවා මෙතන. මේකේ තියෙනවා windings කියලා character වර්ගයක්. මම ඔයාලට පෙන්නන්නම් ඒ නම.
මෙන්න මේක. වින්ඩින්ග්ස් කියන කැරක්ටර් ටික. එතන ගොඩාක් සංකේත තියෙනවා ඔයාට මේ බුලට් විදියට යොදා ගන්න පුළුවන් ඒවා. විවිධ සංකේත එතන තියෙනවා. තව වෙබ්ඩින්ග්ස් කියලා එකකුත් තියෙනවා. වින්ඩින්ග්ස් වලට දෙක තුනකට උඩින් මේ තියෙන වෙබ්ඩින්ග්ස්. වෙබ්ඩින්ග්ස් වලත් විවිධ සංකේත තියෙනවා. වින්ඩින්ග්ස් වලත් විවිධ සංකේත තියෙනවා. ඒ ඕන එකක් ඔයාට තෝරගන්න පුළුවන්. ඒතර මේවෙන් කැමති සංකේතයක් තෝරගෙන ඔයා ඕකේ කරගත්තාම ඔයාගේ ලිස්ට් එක ඒ විදිහට ෆෝමැට් වෙනවා. දැක්කද දැන් ලිස්ට් එක හැදෙන හැටි? ඔයාට ඕන සංකේතයක් එහෙම ඇතුළත් කිරීමේ හැකියාව තියෙනවා. එහෙනම් බුලට් කියන ටූල් එක අංක 1 ඒකට ලියා ගන්න ඔයා අනුපිළිවෙලක් රහිත ලයිස්තු නිර්මාණයට යොදා ගනි. ඒ වගේම තමයි ඊට පස්සේ ටූල් එක ඒකට අපි කියන්නේ නම්බරින් කියලා. මේ නම්බරින් ටූල් එක පාවිච්චි කරන්නේ අනුපිළිවෙලක් සහිත ලයිස්තු පිළියෙල කරන්න. දැන් අපි මෙතනින් අපි දැන් මේ කලින් හදපු ලයිස්තු දෙක මම අයින් කරලා එතනට දැම්මොත් මේ නම්බරින් කියන ස්ටයිල් එක දැන් මොකද වෙන්නේ? ඒවට ඉලක්කම් වැටෙනවා අනුපිළිවෙලක්. ඉතින් මේ අනුපිළිවෙල අපිට ඇතුළත් කරන්න පුළුවන් එක්කෝ ඉලක්කම් වලින් නැත්නම් ABC සිම්පල් කැපිටල් දෙකෙන්ම නේද? ඊට පස්සේ රෝමන් නම්බර් වලින් ඒකෙදි අපර් රෝමන් ලෝවර් රෝමන් කියලා ස්ටයිල් දෙකක් තියෙනවා. අර රෝම ඉලක්කම් මේ විදිහට එන ස්ටයිල් එක ඊට පස්සේ රෝම ඉලක්කම් මේ විදිහට එන ස්ටයිල් එක ඔය දෙකම ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. හරි සිම්පල් ABC ඕනනම් වරහණක් එක්ක මේක එන්න. ඒ විදිහට අපිට අනුපිළිවෙලක් සහිත ලයිස්තු නිර්මාණය කරන්න ඊළඟ මේවලම් පාවිච්චි කරන්න පුළුවන්. අපි ඒකට කියන්නේ නම්බරින්. ටූල් එකේ නම නම්බරින්. විස්තරයට ලියා ගන්නවා අනුපිළිවෙලක් සහිත ලයිස්තු නිර්මාණය. ඊළඟ මේවලමට එමු. ඊළඟ මේවලමට කියන්නේ මල්ටි ලෙවල් ලිස්ට් කියලා. ටූල් එකේ නම තමයි මල්ටි ලෙවල්. මොකද්ද මේ මල්ටි ලෙවල් ලිස්ට් එකක් කියලා කියන්නේ? අපිට ලයිස්තු නිර්මාණය කරන්න වෙනවා සමහර වෙලාවට මට්ටම් කීපයකින්. ඒ කියන්නේ අර එක කරුණක් ඇතුලේ තව උපකරුණු පෙන්වන වෙලාවල් වලට. එතකොට අපි මේ මල්ටි ලෙවල් කියන ස්ටයිල් එක තමයි පාවිච්චි කරන්නේ. දැන් අපි බලමු මේ මල්ටි ලෙවල් ලිස්ට් එක උදාහරණයක් විදිහට හදලා. මම මෙතනින් මල්ටි ලෙවල් ස්ටයිල් එකක් තෝරගන්නවා. සාමාන්‍යයෙන් මෙන්න මේ විදිහට යන ස්ටයිල් එක මම තෝරගන්නම්කෝ. දැන් මම මෙතනට මොකක් හරි දෙයක් ටයිප් කරනවා. ටයිප් කරලා එන්ටර් කරාම ඒක දෙවනි කරුණ විදිහට පරිවර්තනය වෙනවා. ඔන්න එන්ටර් කරාම දෙවනි කරුණට එනවා. දැන් මට දෙවනි කරුණ ඇතුළත් කරන්නේ නැතුව මට පුළුවන් ටැබ් කී එක ඔබන්න. ටැබ් කියන යතුර තමයි මම ඔබන්නේ. එබුවම ඔයාලට පේනවා ඇති ඒක එකේ තව අණු කොටසකට පරිවර්තනය වුණා. එකේ එක වුණා. දැන් මම තව මොනවා හරි ටයිප් කරලා එන්ටර් කරාම එකේ දෙක මොනවා හරි ටයිප් කරලා එන්ටර් කරාම එකේ තුන වෙනවා. ඊට පස්සේ මම තව අණු කොටසකට යන්න ඕන නම් ආයෙ ටැබ් යතුර ඔබනවා. එතකොට එකේ දෙකේ එක. දැන් එකේ දෙකේ දෙකේ විදිහට යන්නේ. ආයෙ එන්ටර් කරලා ටැබ් කරොත් ඉස්සරහට යනවා. ඒ කියන්නේ ටැබ් එක ඔබන්න මොකද වෙන්නේ? උප කොටස් වලට මෙහෙම යන්න පුළුවන් ඔයාලට. එන්ටර් එක ඔබන්න ඔයාලට පුළුවන් ආපහු එන්න. ප්‍රධාන කරුණු වලට යන්න එන්ටර් යතුර පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම ඉන්නේ ආයේ ප්‍රධාන කරුණක ඔය. දැන් ඔන්න දෙවෙනි එක. දැන් තුන්වෙනි එක. දැන් තුනේ එක. ඔය විදිහට අපිට ඒ ටූල් එක පාවිච්චි කරලා ලයිස්තුවක මට්ටම් ඇතුළත් කරන්න පුළුවන්. අපි ඒවට තමයි කියන්නේ මල්ටි ලෙවල් නැත්නම් බහු මට්ටම් ලයිස්තු. මල්ටි ලෙවල් ලිස්ට් කියලා ලියා ගන්න මට්ටම් කිහිපයකින් ලයිස්තු නිර්මාණය කිරීම සඳහා කියලා ඕනනම් නිකන් සරල උදාහරණයක් මොනවා හරි ටිකක් දාලා මේ වගේ ලියා ගන්න පුළුවන් ඔයාට. ඊළඟට මෙන්න මේ ටූල් දෙක අපි මේ ටූල් දෙකටම එකම අංකයක් තමයි දාගත්තේ ඔයාලට මතක ඇති. එතකොට මේ ටූල් දෙක අපි පාවිච්චි කරනවා
ඉන්ඩන්ටේෂන් වලට. එතකොට අපි ටූල් දෙකේම නම විදියට ලියාගමු ඉන්ඩන්ටේෂන් ටූල්. මොකද්ද මේ ඉන්ඩන්ටේෂන් කියලා කියන්නේ? අපිට පුළුවන් අපේ කර්සර් එක තියෙන තැන, කර්සර් එක කියන්නේ අපි ඔය ඉරි කෑල්ල බ්ලින්ක් වෙන ඒක තියෙන තැන ටැබ් යතුර පාවිච්චි කරලා ඉස්සරහට ගෙනියන්න. සාමාන්‍යයෙන් මේ ඉන්ඩන්ටේෂන් එකක පයින් දුර සාමාන්‍ය හිස්තැන් 5කට විතර සමානයි. සාමාන්‍ය හිස්තැන් 5ක විතර දුරක් තමයි මේ ඉන්ඩන්ටේෂන් වල තියෙන්නේ. ඉතින් ඔයාට අන්නේ ඉන්ඩන්ටේෂන් ලෙවල් එක ඉස්සරහට පස්සට ගෙනියන්න තියෙන ටූල් දෙකක් තමයි මේක. එතකොට ඔයාට ඉන්ක්‍රීස් ඉන්ඩෙන්ට් වලින් ඒක ඉස්සරහට ගන්න පාවිච්චි කරන්න පුළුවන් ඉන්ක්‍රීස් එක, ඩික්‍රීස් එක ආපහු ගෙනියන්න පාවිච්චි කරන්න පුළුවන්. මේක ඉස්සරහට පස්සට ගෙනියනකොට ඔයාට පේනවා ඇති මේ උඩ තියෙන ඉන්ඩන්ටේෂන් ටූල් එක. මම ඉන්ඩන්ටේෂන් හදන එක ගැන වෙනම උදාහරණයකින් කියලා දෙනවා වෙනම. මේ ඉන්ඩන්ටේෂන් ටූල් එක එහාට යනවා ඔයාට බලා ගන්න පුළුවන්. එතකොට ඉන්ඩන්ටේෂන් කියන එක ලියා ගන්න ටූල් දෙකටම පොදුවේ මෙම මෙවලම මගින් එකවර හිස්තැන් කිහිපයක් ඉදිරියට හෝ පසුපසට කර්සරය චලනය කළගත හැක. ඊළඟ ටූල් එක මේ A අකුරේ ඉඳලා Z අකුරට වෙනකන් ඊතලයක් ගහලා ඇඳලා තියෙන ටූල් එක තමයි ඊළඟට අපි කතා කරන ටූල් එක. මොකද්ද මේ ටූල් එක? මේ ටූල් එක පාවිච්චි කරන්නේ ආරෝහණ අවරෝහණ පිළිවෙල සකස් කරන්න. උදාහරණයක් විදිහට මං ගාව නන් ටිකක් තියෙනවා කියලා හිතන්නකො. නිමල්, කමල්, සුනිල්, කසුන්, අනිල් ඔන්නෝම නන් ටිකක් තියෙනවා කියලා හිතන්න. දැන් මෙතන නම් 5ක් තියෙනවා. මෙයා මන් නිමල් කරන්න. දැන් මට මේ ටික තෝරලා ආරෝහණ අවරෝහණ පිළිවෙලට මෙතනින් සකස් කරන්න පුළුවන්. මම මේ ටික සිලෙක්ට් කරලා මෙතනින් තෝරගන්නවා A to Z ටූල් එක. එහෙම ක්ලික් කරගත්තාම එනවා ඩයලොග් බොක්ස් එකක්. ඒ ඩයලොග් බොක්ස් එකෙන් අහනවා අපෙන් මොකද්ද සෝට් කරන්න ඕන. දැන් මං ගාව තියෙන්නේ මෙතන ඡේදයක්නේ. නේද? නිකන් වචන්නේ තියෙන්නේ. ඉතින් අපිට ඕන නම් ඕක මාතෘකා පදනම් කරගෙන ඉලක්කම් පදනම් කරගෙන ඕන දෙයක් පදනම් කරගෙන කරන්න පුළුවන්. දැන්ට අපි වචන පදනම් කරගෙන තමයි මේක කරන්නේ. ටෙක්ස්ට් බේස් කරගෙන. නම්බර් නෙමේ. මට ascending ද descending ද ascending කියන්නේ ආරෝහණ descending කියන්නේ අවරෝහණ. මම ascending කියන එක දාලා ඕකේ කරොත් බලන්න A අකුර පිළිවෙලට තමයි මේගොල්ලොන්ගේ නන් ටික දැන් හැදෙන්නේ. A B C D විදිහට පිළිවෙලට. එතකොට A K N S අකුරු වලින් ඇවිල්ලා තියෙනවා. ඕක මම descending තෝරගත්තොත් එතකොට ඕක අවරෝහණ පිළිවෙලට හැදෙනවා දකින්න පුළුවන්. ඉතින් මේ මෙවලම් පාවිච්චි කරනවා. මේකට අපි කියන්නේ sort මෙවලම. තෝරාගත් වචන ආරෝහණ හෝ අවරෝහණ පිළිවෙලට සැකසීමට. ඊළඟට යට රූලට එනවා අපි. ඒකේ තියෙනවා alignment. අපි සිංහලෙන් කියනවා මේවට එක එල්ල කිරීමේ මෙවලම්. සාමාන්‍යයෙන් මේ එක එල්ල කිරීමේ මෙවලම් අපිට පාවිච්චි කරන්න පුළුවන් ඡේද සකස් කරන්න. දැන් ඇත්තටම මේ පැරග්‍රාෆ් වල වැඩනේ මේවා. ඡේද සකස් කරන්න තමයි පාවිච්චි කරන්නේ. අපි උදාහරණ මොකක් හරි ඩොකියුමන්ට් එකක් අරගෙන මේක හදන්න බලමු. මම මෙන්න මේ වගේ ආටිකල් එකක් ගන්නම්. මේකේ හදලා තියෙන එකක්.
දැන් අපිට සාමාන්‍යයෙන් පේනවා මේ ලේඛනයක අකුරු එකෙල්ල වෙලා තියෙන්නේ සාමාන්‍යයෙන් කොහෙටද? වමට. වම් පැත්තට ලේඛනයක අකුරු එකෙල්ල වෙලා තියෙනවා. ඒක සාමාන්‍ය විදිහ. හැබැයි ලේඛනයක විශේෂ අවස්ථාවලදී දැන් මේ ලේඛනය එහෙමයි තියෙන්නේ. ලේඛනයක් විශේෂ අවස්ථාවලදී අපිට ඕන විදිහට අකුරු එකෙල්ල කරගන්න පුළුවන්. අපිට ඕන විදිහට අකුරු එකෙල්ල කරගැනීමේ හැකියාව තියෙනවා. එතකොට ඒ වැඩේට තමයි මේ එකෙල්ල කිරීමේ මෙවලම් පාවිච්චි කරන්නේ. ඉංග්‍රීසියෙන් කියනවා අපි මේවට alignment කියලා. alignment tool කියලා කියනවා. එකෙල්ල කිරීමේ මෙවලම් පාවිච්චි කරන්නේ අකුරු දැන් මම මොකක් හරි ඡේදයක් ගත්තොත් මොකක් හරි මෙහෙම ඡේදයක් ගත්තොත් මේ ඡේදේ වමට එක එල්ල කරලා තියාගන්න පුළුවන්, දකුණට එක එල්ල කරලා තියාගන්න පුළුවන්, මැදට එක එල්ල කරලා තියාගන්න පුළුවන් සහ වමට එක මේ දෙපැත්තටම එක එල්ල කරලා තියාගන්න පුළුවන්. මේකේ මේ ඒ කොපි කරලා ගත්තු ඒ ටික මේ එඩිටබල් තිබ්බේ නැහැ. ඒකයි එහෙම වෙන්නේ. මම නිකන් මෙහෙම වචන ටිකක් ඇතුළත් කරගත්තා කියලා හිතන්න. මේ ප්‍රමාණය ටිකක් විශාල කරගන්නම්. ඔන්නෝම ගන්නකො. right දැන් මේක අපි ගත්තොත් මේක තියෙන්නේ වමට එක එල්ල වෙලා. මැදට එක එල්ල කරොත් ඔක්කොම අකුරු මැදට තමයි සමබර වෙන්නේ. දකුණට එක එල්ල කරොත් ඔක්කොම ඒවා දකුණු පැත්තට සමබර වෙනවා. දකුණු මායිම දිගේ. මේ justify කියන එක පාවිච්චි කරොත් justify කියන එකෙන් කරන්නේ දෙපසටම සමබර වෙනවා කියන එක. දෙපසටම සමබර කරනවා. දැන් පේනවා එතකොට මේ පැත්තෙත් එක කෙලින් අනිත් පැත්තත් එක කලින්. මැදින් ටිකක් හිස් තැන් එහෙම ඒගොල්ලෝ හදා ගන්නවා. එතකොට එයා ඉබේම. අපි මේකට කියනවා එක එල්ල කිරීම කියලා. මාතෘකාව එක එල්ල කිරීමේ මෙවලම් කියලා දාන්න. එකක් වමට එක එල්ල කිරීම ෂෝට්කට් එක control L. අනික මැදට center line මැදට එක එල්ල කිරීම control E. වමට එක එල්ල කිරීම control L, මැදට එක එල්ල කිරීම control E, දකුණට එක එල්ල කිරීම control R, සහ දෙපසටම එක එල්ල කිරීම control J. ඊළඟට අපි කතා කරනවා මෙවලමක් ගැන. ඒ මෙවලම තමයි අපි අංක වලින් ගත්තොත් 1 2 3 4 5 6 7 වෙනියට ඕගොල්ලෝ ලියාගත්තු මෙවලම වෙන්න ඕන. ඒ මෙවලමට අපි කියනවා line spacing කියලා. දැන් අපි ටයිප් කරගන්න මේ ඡේද හරි එහෙම නැත්නම් පේලි හරි අතර දුර අපිට හදා ගන්න ඕන නම් අන්න එතකොට අපිට මේ line spacing කියන මෙවලම පාවිච්චි කරන්න පුළුවන්. දුර ඇඩ්ජස්ට් කරන්න. බලන්න මෙතන මේ මම මේ ඡේදේ තෝරලා මේ line spacing කියන එක උඩ ක්ලික් කරලා මෙතනින් ස්පේස් තෝරනකොට පේලි අතර දුර ටික ටික ඈත් වෙනවා. සාමාන්‍යයෙන් මේ අකුරු පේලි අතර before spacing after spacing කියලා කියන්නේ අකුරු වලට පෙර හිස්තැන අකුරු වලට පසු හිස්තැනක් විදිහට හිස්තැන් වර්ග දෙකක් තියෙනවා. දැන් මම මේක තෝරගත්තොත් ඔයාලට පේනවා ඇති මේවා හිස්තැන තියෙන්නේ අකුරු වලට පස්සේ. උඩින් නෙමෙයි. මේකෙත් එහෙමයි. මේකෙත් එහෙමයි. අකුරු වලට පස්සේ තමයි හිස්තැන තියෙන්නේ. ඉතින් අපිට ඕනනම් පුළුවන් මේවා තියෙන after space එක remove කරන්න.
after space එක remove කරලා අකුරු ලං කරන්න පුළුවන් අපිට. before space remove කරලා අකුරු ලං කරන්න පුළුවන්. ඉතින් ලං වෙන්න ඕන ප්‍රමාණය තමයි මෙතනින් තියෙන්නේ මේ පික්සල් ප්‍රමාණ වලින්. ඉතින් ඔයාලට line spacing option වලට ගියොත් එතනින් ඔයාලට ඕන නම් තව ප්‍රමාණයක් ඇතුළත් කරලා spacing වැඩි කරන්න පුළුවන් මෙතන. දැන් තියෙන්නේ නම් 0 point නේ point බිඳුව ගන්න before after. ඔයාලට ඕන නම් මේකට යම්කිසි ගණන් ලබා දෙන්න පුළුවන්. before after දෙකටම. the line spacing වලට අපි ලියනවා ඡේද හෝ වාක්‍ය අතර පරතරය අඩු වැඩි කර ගැනීමට භාවිත කරයි. ඊළඟට අපි තව මෙවලමක් ගැන කතා කරමු. මෙතන තියෙනවා shading කියලා මෙවලමක්. මේ pen bucket එකක් වගේ තියෙන්නේ. අපිට පුළුවන් තෝරගත්තු වචනයක එහෙම නැත්නම් තෝරගත්තු ඡේදයක පසුබිමට වර්ණයක් ඇතුළත් කරන්න. මම ඉස්සෙල්ලා මේ line spacing දාපු ටික අයින් කරන්න. මට මේ ටිකට පසුබිමට පාටක් ඇතුළත් කරන්න ඕන. මම මෙතනින් shading එකක් තෝරගන්නවා. ඔයාලට පේනවා ඉතින් පසුබිමට වර්ණයක් ඇතුළත් වෙනවා. දැන් අපි කළු වගේ වර්ණයක් ගත්තොත් ඉබේම අකුරු වල පාට සුදු වෙනවා. නැත්නම් අකුරු පේන්නේ නැහැ. ඉතින් ඔයාලට මේ විදිහට කැමති පසුබිමකට වර්ණයක් ඇතුළත් කරන්න පුළුවන්. ඒකෙන් ඔයාලට ඒ ඡේද ටිකක් highlight කරලා විශේෂ කරලා පෙන්වන්න පුළුවන්. එහෙනම් ඊළඟ මෙවලමේ නම තමයි shading. SHADING. එතකොට ඒක පේලියක් විදිහට තමයි පසුබිමට වචන ඇතුළත් වෙන්නේ. දැන් ඔයා මෙන්න මේ උඩ ටික විතරක් සිලෙක්ට් කරගෙන මේකට shading එකක් දැම්මා කියලා හිතන්නකෝ. එතකොට මේ දාන shading එක දැන් වැටෙන්නේ එතනට විතරයි. හැබැයි ඔයා මේ ඡේදෙම තෝරලා මෙහෙම දැම්මොත් ඒ ඡේදේ චතුරස්‍රයක් විදිහට සිලෙක්ට් වෙන්න තමයි ඒ shading එක ඇතුළත් වෙන්නේ. අර තෝරගත්තු වචනෙට විතරක් දානකොට ඒක වෙනස්. ඡේදයකට නැත්නම් වාක්‍යයකට දානකොට ඒක වෙනස්. තෝරාගත් වචනයකට පසුබිම් වර්ණයක් ඇතුළත් කිරීම කියලා ලියාගන්න එකට. ඊළඟට ඒකේ තියෙන අන්තිම මෙවලම වැදගත් වෙන අන්තිම මෙවලම මම මේකට දාපු shading එක අයින් කරන්නම් no color වලින්. තව මෙන්න මෙතනට දාපු එකකුත් තියෙනවනේ ඒකත් අයින් කරන්නම් මම. right. දැන් මට පුළුවන් මේ ඊළඟ ටූල් එකට අපි කියන්නේ border මෙවලම කියලා. මේ border tool එක පාවිච්චි කරලා මට පුළුවන් තෝරගත්තු වචනයකට border එකක් රාමුවක් border එකක් දාන්න පුළුවන්. ඒ border එක දාද්දි border එක අපිට වර්ග කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට ඕන නම් bottom border කියන්නේ යටින් ඉරක්. අපිට ඕන නම් top border කියන්නේ උඩින් ඉරක්. අපිට ඕන නම් left border වමෙන් ඉරක්. right border දකුණෙන් ඉරක්. all border නැත්නම් outside border දැම්මොත් වටෙන්ම. all border එහෙම දැම්මොත් අපි අර enter කර ලියලා තියෙන ඒවා වෙනමත් වර්ග වෙනවා. දැන් උදාහරණයක් විදිහට මම ඔයාලට පෙන්වන්නම් මෙහෙම අපි මොනවා හරි ටිකක් මෙහෙම පාදට ටයිප් කරගෙන ඉන්නවා කියලා හිතන්නකෝ. දැන් මම enter කර තමයි මේ ටික දාන්නේ. එහෙම දාලා තියෙද්දි මම මේ ටික සිලෙක්ට් කරලා මෙතනට border එකක් දැම්මොත් all border විදිහට outside border දැම්මොත් වටේට විතරනේ all border දැම්මොත් අරවා වෙන් වෙනවා වෙන. අපි ටක් ගාලා enter කරලා තියෙන paragraph ටිකක් එහෙම වෙන් කරගන්න ওই ක්‍රමය පාවිච්චි කරන්න පුළුවන් all border කියන ක්‍රමය. දැන් අපි border tool එකට ලියා ගන්නවා තෝරාගත් වචන වටා රාමුවක් ඇඳ ගැනීම සඳහා. ඊළඟට ඒකේ තියෙනවා මේ තව මෙවලම අපි මේකට කියන්නේ මේ show hide කියලා. මේ වෙලමේ නම තියෙන්නේ show hide කියලා පොඩි අර සිම්බල් එකක් තියෙනවා. ඒකට shortcut එකකුත් තියෙනවා. control එකත් එක්ක තරු ලකුණ. control එකත් එක්ක තරු ලකුණ. සාමාන්‍යයෙන් මේක පාවිච්චි කරන්නේ මේ proofing වලට. අපි යෝක සාමාන්‍යයෙන් මේ ලිපි ලේඛන කටයුතු වලදී සිංහලෙන් කියනවා සෝදුපත් පරීක්ෂාව කියලා. ඉංග්‍රීසියෙන් කියනවා proofing. මේක පාවිච්චි කරන්නේ මේ අපි වාක්‍යයක හිස් තැන් තියලා තියෙන ඒවා ඊළඟට ටැබ් තියලා තියෙන ඒවා එන්ටර් කරලා තියෙන ඒවා අපි ඒවට කියනවා මේ
ලේඛනයක තියෙන hidden characters කියලා. hidden characters කියන්නේ සාමාන්‍යයෙන් ලේඛනයක අපි හිස්තැන් තිබ්බොත් පේන්නේ නැහනේ. හිස්තැන අපිට හිස්තැනක් විදිහටනේ පේන්නේ. ටැබ් එකක් තිබ්බොත් පේන්නේ හිස්තැනක් විදිහටනේ. එන්ටර් කරොත් ඒත් පේන්නේ හිස්තැනක් විදිහටනේ. උදාහරණයක් විදිහට මං ඡේදයක් ටයිප් කරන්න යනවා. මං ටැබ් එකක් තියලා මොනවා හරි අකුරු ටිකක් ටයිප් කරගෙන යනවා. හිස්තැනක් තියෙනවා ටයිප් කරනවා. හිස්තැනක් තියෙනවා ටයිප් කරනවා. හිස්තැනක් තියෙනවා මේව ටයිප් කරගෙන යනවා. යනකොට ඒ රූල මදි වෙනකොට ඉබේම යට රූලට ඇවිල්ලා ටයිප් වෙගෙන යනවා. ඊට පස්සේ මම මෙතනින් එන්ටර් කරනවා. එන්ටර් කරලා ටැබ් දෙකක් තියෙනවා. තියලා මොනවා හරි ටිකක් ටයිප් කරනවා. එන්ටර් කරනවා ටැබ් දෙකක් තියෙනවා. මොනවා හරි ටිකක් ටයිප් කරනවා. එන්ටර් කරනවා ටැබ් දෙකක් තියෙනවා. මොනවා හරි ටිකක් ටයිප් කරනවා. එන්ටර් කරනවා. තව පාරක් එන්ටර් කරනවා. ටැබ් එකක් තියලා ආයෙ මම පැරග්‍රාෆ් එකක් විදිහට ලියාගෙන යනවා. දැන් මේ ලේඛනය ඇතුලේ අපිට පේන අකුරු වලට අමතරව නොපෙනෙන අකුරු ප්‍රමාණයක් තියෙනවා. අපි ඒවට තමයි hidden characters කියලා කියන්නේ. එතකොට මේ hidden characters කියන ඒවා තෝරගන්න ඒ කියන්නේ අපිට බලා ගන්න ඕන නම් අපි කොයි තැන්වල මොන වගේ දේවල්ද කරලා තියෙන්නේ කියලා. ඒකට තමයි proofing කියන්නේ. ඒ කියන්නේ අපිට දැන් මේ ලේඛනේ මොනවා හරි වෙනසක් කරනවා නම් අපි දැනගන්න එපා මේ ටැබ් කීය තියලාද මේවා ඉස්සරහට ගෙනත් තියෙන්නේ ඒවා දැනගන්න එපා. ඉතින් ඒ හින්දා මට මේ ලේඛනය සෝදුපත් පරීක්ෂාව සඳහා මේ ටූල් එක පාවිච්චි කරලා බලන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති. ඇයි මෙතන මේ අකුරු ටික ඉස්සරහට ඇවිල්ලා තියෙන්නේ කියලා ඔයාලට පේනවා ඇති. ඇයි එහෙම වෙන්නේ? මේ ඊතලෙන් අදහස් කරන්නේ ටැබ් එකක්. ටැබ් එකකින් හිස්තැනක් තියලා කියලා. හැම තැනකම තිතක් තියෙනවා නම් ඒ තිතෙන් අදහස් කරන්නේ හිස්තැනක් තියලා කියලා. එතකොට එක ළඟ දැන් හිතන්නකෝ ඔයා මෙන්න මෙතන මම මේ ටූල් එක දැන් අයින් කරගන්නම්. මෙතන ඔයා මේක හිස්තැන් වලින් මේ ඉස්සරහට ගෙනල්ලා තමයි ටයිප් කරන්න කියලා. මෙහෙම කියලා හිතන්නකෝ. දැන් ඔයා මේක ක්ලික් කරපු ගමන් ඔයාට පේනවා ටැබ් වලින්ද කරලා තියෙන්නේ හිස්තැන් වලින්ද කරලා තියෙන්නේ. දැන් හරිනම් ඔක් කරන්න ඕනේ ටැබ් වලින්මනේ. හැබැයි හිස්තැන් වලින් කරා නම් එතන ඒක හරි මට්ටමට ඇවිල්ලා නැහැ කියන එක තේරුම් ගන්නත් පුළුවන් වෙනවා. එතකොට හිස්තැන් කීයක් තිබ්බද කියන එක බලා ගන්නත් ඕක පාවිච්චි කරන්න පුළුවන්. ටැබ් කීයක් තිබ්බද කියලා බලා ගන්නත් ඕක පාවිච්චි කරන්න පුළුවන්. කොයි තැන්වලද එන්ටර් කරලා තියෙන්නේ කොයි තැන්වලද ඉබේම යට රූලට ඇවිල්ලා තියෙන්නේ කියලාත් බලා ගන්න පුළුවන්. අපි ඔයාලට කියනවා මොනවා කියලාද? hidden characters කියලා. නොපෙනෙන සංකේත. එහෙනම් ඒ ටූල් එකේ නම show hide tool එක. show hide tool එක ටූල් එකේ නම. ඒ යටතේ ඔයාලට ලියා ගන්න පුළුවන් ලේඛනයක නොපෙනෙන සංකේත බලා ගැනීම සඳහා මෙය භාවිත කරනු ලබයි. right ඔය විදිහට අපිට home ribbon එකේ තියෙන මෙවලම් කතා කරන්න පුළුවන්. ඊට අමතරව මම ඕන දැන් තව වැඩිපුර දෙයක් ගැනයි කතා කරන්න යන්නේ. මේ clipboard මෙවල මේ ඊට පස්සේ font මෙවල මේ paragraph මෙවල මේ කෙරවලේ තියෙනවා චූටි ඊතලයක සලකුණක් මේක උඩ ක්ලික් කරාම අපිට clipboard tool එකේ වැඩිපුර settings open වෙනවා දකින්න පුළුවන්. ඒ වගේම තමයි font එක උඩ ක්ලික් කරාම font එකේ වැඩිපුර settings open වෙනවා දකින්න පුළුවන්. paragraph එක උඩ ක්ලික් කරාම paragraph වල වැඩිපුර settings open වෙනවා දකින්න පුළුවන්. ඉතින් මම මේ ඕගොල්ලන්ට කියලා දෙන්න යන්නේ මේ paragraph tool එක පාවිච්චි කරලා ඒකේ තියෙන අතිරේක සැකසුම් වලින් මේ tab settings කියන එක පාවිච්චි කරන්නේ කොහොමද කියන එක තමයි මම ඕගොල්ලන්ට මේ කියලා දෙන්න යන්නේ. අපි බලමු කොහොමද මේ paragraph වල තියෙන tab setting පාවිච්චි කරලා මේ පිටුවක් හදන්නේ කියලා. මම sample පින්තූරයක් ඔයාලට පෙන්නලා මේ වැඩේ කරන්න පටන් ගන්නවා. මොකද්ද sample පින්තූරේ? මෙන්න මේ වගේ මේක Word වලින් හදලා තියෙන. අපි ලබන සතියේ මේ පිටුව සම්පූර්ණයෙන්ම ඉවර කරමු. අද මම ඕගොල්ලන්ට මේකේ පෙන්වන්න යන්නේ මෙන්න මේ ටික. කොහොමද මෙන්න මේ වගේ ලිස්ට් එකක් හදාගන්නේ. හරි එතකොට මේ විදිහේ සම්පූර්ණ පිටුවම හදන්න පුළුවන් වෙන්න ඕන අපිට Word වලින්. මෙහෙම ලිස්ට් එකක් හදාගන්නේ කොහොමද? මිල දර්ශකයක් වගේ එකක් අපි කොහොමද හදන්නේ? ඉතින් මම Word open කරගන්නවා මේ වැඩේට. මට මේ ලිස්ට් එක හැදෙන්න ඕන දල ආකෘතියක් විදිහට මම කිව්වොත් item එකට name එකක් දාලා මට ඕන එහෙමයි.
නේම් එකක් ඕන ටිකක් ඈඩ් කරලා මෙතනින් මට ඕන අයිටම් එකේ quantity එක ප්‍රමාණය තව ටිකක් ඈඩ් කරලා මෙතනට මට price එක දාන්න ඕන. තව ටිකක් ඈඩ් කරලා total එක මට මෙතනට දාන්න ඕන. දැන් මේ වගේ එකක් හදද්දි තියෙන ගැටලුව තමයි දැන් මම enter කරා මෙතනට මොකක් හරි item එකේ නම දැම්මා ආයෙත් tab කරලා දෙකක් quantity එක දැම්මා. එහෙම මම tab එක දෙතුන් පාර ඔබනේ මෙහාට ගෙනියන්න ඕන ඔය. ඔන්න tab 3කින් මෙතන price එක ඊට පස්සේ ආයෙ tab 4කින් total price එක ඔහොමනේ දාන්න වෙන්නේ. එහෙම දාගෙන යනකොට දැන් භාණ්ඩවල දැන් මම මෙහෙම ආයෙ තව item එකක් දාන්නම්. එතකොට ඔයාලට තේරෙයි quantity එක මම මෙහෙම දාලා price එක දාද්දි price එක දැන් 1000 ගානක price එකක් වුණොත් මෙහෙම 4000 ගානක් වගේ ඉලක්කම් හතරක් ගියොත් දැන් මේ price එක balance නැහැනේ. එක කෙලින් නැහැනේ. එකතු කරන්න බෑනේ මෙහෙම තියෙද්දි. අන්න ඒ වගේ වෙලාවක අපිට tab settings කියන જાතියක් හදලා තමයි හදන්න වෙන්නේ. ඉතින් මේ වැඩිපුර දෙයක් tab settings අහගන්න කරන්නේ කොහොමද කියලා. මම මේ ටික ඔක්කොම මකනවා. කරන්නේ මෙහෙමයි. මම මේ paragraph කියන මෙවලමේ මෙතන කෙරවලේ මුල්ලේ paragraph settings කියලා additional window එකක් තියෙනවා. ඒක උඩ click කරනවා. එතකොට මෙහෙම window එකක් open වෙනවා. මේ window එකේ යට කෙරවලේ තියෙනවා වම් අත පැත්තේ tab settings කියලා tabs කියලා තැන. එතනට යනවා. මේත් එක්කම ඔයා මතක තියාගන්න ඕන ඔයාගේ මේ උඩ තියෙන ruler bar එකේ උඩ තියෙනවනේ measurement එකක් පෙන්නනවනේ 1 2 3 4 5 6 6 වෙනකන් ඔයා type කරන area එක ඒකේ කොතනින්ද ඔයාට name එක ලියන්න ඕන කියලා මෙතන ලියන්න ඕන. එතකොට මම කියනවා 0.5න් 0.5න් තමයි මට මෙන්න මේ කෙලින් තමයි name එක ලියන්න ඕන. ඒක වමට එකෙල්ල වෙලා තියෙන්න ඕන කියලා මම මේක set කරනවා. alignment එක left කරලා මම මේක set කරනවා. ඒක quantity එක දාන්න ඕන කොතනින්ද? මම quantity එක දාන්න තෝරගන්නවා 2.5 කියන තැන. එහෙනම් මම මෙතනට ඇතුළත් කරනවා 2.5 මැදට එක එල්ල කරලා center align කරලා ඒක මම set කරනවා. ඊළඟට වටිනාකම සාමාන්‍යයෙන් දකුණටනේ කෙල්ල වෙන්න ඕන. මම 4ට එක එල්ල කරලා 4 පොසිෂන් එකට දකුණට එක එල්ල කරලා සෙට් කරගන්නවා ටෝටල් එක. සහ අන්තිමට 6 කියන ස්ථානයටත් දකුණට එක එල්ල කරලා මම සෙට් කරගන්නවා. ඉතින් එහෙම සෙට් කරගන්නකොට මට ඕනනම් ලීඩර් එකක් වගේ මෙහෙම තියන්න ඕන නම් මම ඒ ලීඩර් එකේ ස්ටයිල් එකක් තෝරගෙනම සෙට් කරගන්නවා. සෙට් කරලා ඕකේ කරනවා. දැන් ඔයාලට පේනවද zoom කරලා බැලුවොත් ඕගොල්ලන්ට පෙනෙයි මෙන්න මෙතන left tab එකක් හිටලා තියෙනවා. මෙතන center tab එකක් හිටලා තියෙනවා. මෙතන right align tab එකක් තියෙනවා. මෙතන right align tab එකක් තියෙනවා. දැන් මම මෙහෙමයි කරන්නේ. cursor එක කොහොම තියෙද්දි keyboard එකේ tab key එක ගන්නවා. එතකොට අර මම දීපු tab settings වල තමයි නවතින්නේ ඉබේම. දැන් මෙතනට මට total එක කියලා ඕන. මම total කියලා type කරනවා. sorry. මෙතනට ඕන name එකනේ. tab කරා name කියලා type කරා. tab එක ගන්නවා. එතකොට නවතින්නේ අතන. එතකොට QTY කියලා type කරනවා. ආයෙ tab කරා එතනට එන්න ඕන අපිට price එක. මම එතන price කියලා type කරනවා. ආයෙ tab කරා. එතකොට අර leader එක හිටිනවා ඉබේම. මම මෙතනට total එක දානවා. දැන් enter කරනවා. යට rule එක. tab කරා අපි මොන හරි price list එකක් හදන්නේ keyboard කියලා දානවා. quantity එක කීයද 5යි කියලා දානවා. ආයෙ tab කරනවා. එකක් රුපියල් 350යි කියලා දානවා. ආයෙ tab කරනවා. 350 ගානේ 5ක්. 5
50 ඒවා පහත් 250යි 1500 1750යි. කොහොම දානවා. දාලා එන්ටර් කරනවා. ආයෙ ටැප් කරනවා මවුස් 5යි. එකක් 250 ගානේ. එතකොට කීයද 1250යි. ටැප් කරනවා. බලන්න ටැබ් එකෙන්මයි යන්නේ. දැන් එකපාරක් ටැබ් එකක් කරපු ගමන් ගානට ගිහිල්ලා එතනම නවතිනවා. ඊළඟට මම UPS 2යි. එකක් රුපියල් 4500 ගානේ. දැන් බලන්න මේ ගණන් එහෙම ගානට සෙට් වෙන හැටි. එකතුව එහෙම දාන්න ලේසියිනේ. 4500 ගානේ රුපියල් 9000යි. එන්ටර් කරනවා. ඊළඟට අපි දාමු මදර්බෝඩ්. මෙතනත් කලින් එක මම එන්ටර් කරේ නැති ඉඳ ගොඩක් ළඟ හිටලා තියෙනවා. මේක මම එන්ටර් කරලා ගන්නවා. හරි. කමන්නේ දැන් ටයිප් කරගෙන යමු නැත්තම් බින්දුවක් දාලා. ඊළඟට මදර්බෝඩ් 4යි. එකක් රුපියල් 15000 ගානේ. 60000යි. දැක්ක නේද ගානට ඒවා සෙට් වෙන හැටි. ඒතර අපිට මේ ටැබ් සෙටින්ග්ස් පාවිච්චි කරලා ඔය විදිහේ ලයිස්තුවක් හරි ලේසියෙන් නිර්මාණය කරන්න පුළුවන්. මේ ටික අන්ඩර්ලයින් කරගන්නවා. දැන් ටෝටල් එකක් එහෙම අපිට අන්තිමට දාලා පෙන්වන්න ඕන නම් ටෝටල් එක දාන්න ටැබ් කරා තව පාරක් ටැබ් කරා මේ ටික එකතුව දාන්න පුළුවන් අපිට. මෙතන එකතු වුණාම එන්න ඕන 60යි 69යි 70යි 71යි 60යි 69යි 70යි 71යි 72000යිනේ. එතන මම මෙතනට 72000යි කියලා මේව ටයිප් කරනවා. ටයිප් කළා මම මේකට මේ අන්ඩර්ලයින් වලින් ඩබල් ලයින් එකක් දානවා යටට. දැක්කද බිල එතකොට සෙට් වෙන හැටි. දැන් මේ විදිහට අපි ටැබ් සෙටින්ග්ස් කරලා හදාගත්තොත් තමයි ඔය වගේ ලස්සනට අපිට මේ ඡේදයක් හදන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම ඕගොල්ලොන්ට try කරලා බලන්න කියනවා මේ වගේ ඒවා කොහොමද හදන්නේ. තේරුණා නේද? අපි දැන් insert ribbon එක ඇතුලේ දේවල් බලනකොට අපිට පිටුව එහෙම ලස්සනට දාලා මේ වගේ හදන්න පුළුවන්. අපි ඒකට යන්න කලින් මම දැන් ඔයාලට මේ home ribbon එකේ ඇතුලේ තියෙන ඒවෙන් කරගන්න දේවල් තමයි ඔය කියලා දුන්නේ. ඒතර ඔයාලට පුළුවන් වෙන්න ඕන home ribbon එකේ තියෙන මෙවලම් පාවිච්චි කරලා දැන් අපි මේ කතා කරපු අකුරු වලට වචන වලට ඡේද වලට දේවල් ඇතුළත් කරන්න. අකුරු වලට වචන වලට ඡේද වලට දේවල් ඇතුළත් කරන්න තමයි අපි මේ home ribbon එක පාවිච්චි කරන්නේ. අපි ලබන සතියේ insert ribbon එක ගැන බලමු. එතකොට ඒක තමයි පිටුවක් අලංකාර කරන්න පාවිච්චි කරන જાති තියෙන්නේ.